ඒ ගැන කනගාටුයි. ඉංග්‍රීසි වලින් කියමු. සමහර සිද්ධීන් වලදී අපිට කියන්න සිද්ධ වෙනවා මට ඒ ගැන කනගාටුයි. එහෙම නැත්නම් එයා ඒ ගැන කනගාටු වෙනවා. එහෙම නැත්නම් මම ඒ ගැන දුක් වෙනවා. එයා ඒ ගැන දුක් වෙනවා. මේ වගේ අර්ථයන් සහිත වාක්‍ය. ඉතින් ඒ වගේ වාක්‍යයක් ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද කියලා අද මේ වීඩියෝ එකකින් අපි ඉගෙන ගන්නයි යන්නේ. මේ සඳහා අපි සොරි කියන වචනය භාවිතා කරනවා. දැන් ඔයාලට පුදුම හිතෙයි සොරි කියන වචනයෙන් කොහොමද කනගාටුව ප්‍රකාශ කරන්න කියලා. මොකද සාමාන්‍යයෙන් සොරි කියන්නේ සමා වෙන්න කියන අර්ථයනේ. හැබැයි සොරි කියන වචනයත් එක්ක was සහ were කියන වචන දෙක එකතු කරලා යම්කිසි දෙයකට කනගාටු වෙනවා දුක් වෙනවා කියන අර්ථය සහිත වාක්‍ය අපිට නිර්මාණය කරන්න පුළුවන්. ඒ වගේම හොඳට මතක තියාගන්න ඔයා නිර්මාණය කරන වාක්‍යයේ ක්‍රියාව කරන කෙනා එහෙම නැත්නම් සබ්ජෙක්ට් එක he she it I කියලා තිබ්බොත් ඔයා sorry කියන වචනය භාවිතා කරන්න ඕනේ was කියන වචනයත් එක්ක. එහෙම නැත්නම් ඔයාගේ වාක්‍යයේ ක්‍රියාව කරන කෙනා එහෙම නැත්නම් සබ්ජෙක්ට් එක we you they කියලා තියෙනවා නම් ඔයා sorry කියන වචනයත් එක්ක එකතු කරන්න ඕනේ were කියන වචනය. අපි දැන් මේක උදාහරණ වාක්‍ය ටිකක් එක්ක කතා කරමු. I was sorry about it. මම ඒ ගැන දුක් වෙනවා. I was sorry කිව්වොත් මම දුක් වෙනවා එහෙම නැත්නම් කනගාටු වෙනවා. about it කියලා කියන්නේ ඒ ගැන. I was sorry and asked him to come. ඔහු දුක් වුණා සහ ඔහුට එන්න කිව්වා. හිතන්න යාළුවෝ දෙන්නෙක් තරහ වුණා. එක්කෙනෙක් කිව්වා ආයෙ මගේ ගෙදරට එන්න එපා කියලා. පස්සේ ඔහු තේරුම් ගන්නවා ඔහු කරේ වැරද්දක් කියලා. එතනදී අපිට කියන්න පුළුවන් ඔහු කනගාටු වුණා, ඔහු දුක් වුණා සහ ඔහුට ආපහු එන්න කිව්වා කියලා. He was sorry and asked him to come. They were sorry and they helped us. ඒගොල්ලෝ ඒ ගැන කනගාටු වුණා සහ අපිට උදව් කරා. They were sorry කියලා කියන්නේ ඒගොල්ලෝ කනගාටු වුණා. and කියලා කියන්නේ සහ. They helped us. ඒගොල්ලෝ අපිට උදව් කරා. and කියන වචනය මෙතනදී භාවිතා වෙන හැටි ගැන ඔයාලට අවබෝධයක් නැත්නම් මේ උඩ තියෙන link එක click කරලා ඔයාලට පුළුවන් ඒ සම්බන්ධ පාඩම බලන්න. She was sorry and she understood her fault. ඇය දුක් වුණා ඒ වගේම ඇය ඇගේ වැරද්ද තේරුම් ගත්තා. She was sorry කියලා කියන්නේ ඇය දුක් වුණා. She understood කියලා කියන්නේ ඇය තේරුම් ගත්තා. Her fault කියන්නේ ඇගේ වැරද්ද. ඔන්න දැන් අදින් පස්සේ ඔයාලට පුළුවන් බය නැතුව කාගේ හරි ඉස්සරහා තමන් යම් කිසි දෙයකට කනගාටු වෙනවා නම් ඒ ගැන ප්‍රකාශ කරන්න. ඉතින් මේ වගේ ග්‍රැමර් ඉගෙන ගන්න ඔයාලා කැමති නම් තාමත් අපිව subscribe කරලා නැත්නම් අමතක නොකර අපිව subscribe කරලා ඒ ළඟම තියෙන bell icon